ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. There was a cockroach in the curry dish. There was a cockroach in the curry dish. Cockroach කියලා කියන්නේ දැලියා කියලා සතෙක් ඉන්නේ. අර හරිම අප්‍රසන්නයි. අර ගෙවල් දොරවල් කට්ටිය ගොඩක්ම කැමති නැති සතෙක් ඔය. දැලියා කියලා කියන්නේ. There was a cockroach in the curry dish. Curry dish කියලා කියන්නේ අර කෑම රෙස්ටෝරන්ට් එකට ගියාම අපි කාරි දාගෙන එහෙම නැත්නම් හොද්දක් දාගෙන ඉන්න ඩීසියක් තියෙන්නේ. අන්න ඒකට තමයි curry dish කියලා කියන්නේ. There was a cockroach in the curry dish. We went to eat something. We went to eat something. අපි ගියා මොනවා හරි කන්න කියලා. We went to eat something. අපි ගියා මොනවා හරි කන්න. something කියන්නේ මොනවා හරි කියන එකනේ. එතකොට දැන් ඔයාලට කියන්න ඕන නම් මම ගියා මොනවා හරි කන්න. I went to eat something. I went to eat something. There is a restaurant by the mountain. There is a restaurant by the mountain. කන්ද පාමුල කන්ද ළඟ රෙස්ටෝරන්ට් එකක් තියෙනවා. දැන් එහෙම වුණාම බලන්න කොයිතරම් ලස්සනයිද කියලා කන්දත් එක්කම රෙස්ටෝරන්ට් එකක් තියෙනවා කියන්නේ. There is a restaurant by the mountain. Why don't you eat them? Why don't you eat them? ඇයි ඔයා ඒව කන්නේ නැත්තේ? ඇයි ඔයා ඒව කන්නේ නැත්තේ? සමහර අය ඉන්නවා සමහර කෑම වර්ග කන්නේ නැහැ. කන්න කැමති නැහැ. පුරුදු නැහැ. Why don't you eat them? ඔයාලට වෙනස් කරලා කියන්න ඕන නම් ඇයි එයා ඒව කන්න කැමති නැත්තේ? ඇයි ඔයා ඒව කැමති එයා ඒව කන්න කැමති නැත්තේ? Why doesn't he eat them? Why doesn't he eat them? එයා ඒව කන්න කැමති නැත්තේ? I brought you some oranges. I brought you some oranges. මම ඔයාලට දොඩම් ටිකක් ගෙනාවා. මම ඔයාලට දොඩම් ටිකක් කියලා ටවුමට ගිහින් එනකොට මම ඔයාලට දොඩම් ටිකක් ගෙනාවා. එහෙම කියලා කියන්න පුළුවන්. දැන් ඔයාලට වෙනස් කරලා කියන්න ඕන අපි කියමුකෝ I brought you some apples. I brought you some apples. මම ඔයාලට ඇපල් ගෙඩි ටිකක් ගෙනාවා. මම ඔයාලට ඇපල් ගෙඩි ටිකක් ගෙනාවා කියන එක තමයි මෙතන අදහස එන්නේ. මම කෙලින්ම ස්පිරිතාලට ආවේ ඔයා බලන්න. කෙලින්ම ස්පිරිතාලට ආවේ ඔයා බලන්න. වෙන කොහෙවත් යන්නේ නැතුව කෙලින්ම ස්පිරිතාලට ආවේ ඔයා බලන්න කියලා කියනවනේ අපි. මම නැත්තම් කියන්නේ අය කෙලින්ම ස්පිරිතාලට ආවේ ඔයා බලන්න. අය කෙලින්ම ස්පිරිතාලට ආවේ ඔයා බලන්න. I came straight to the hospital to see you. I came straight කියන්නේ කෙලින්ම කියන එක. I came straight to the hospital to see you. I came straight to the hospital to see you. එයා ඇවිල්ලා මට කිව්වා ඔයා හොස්පිටල් එකේ ඉන්නේ කියලා. එයා ඇවිල්ලා මට කිව්වා ඔයා හොස්පිටල් එකේ ඉන්නේ කියලා. He came and told me that you are in hospital. He came and told me that you are in hospital. He came and told him. එයා ඇවිල්ලා එයාට කිව්වා මෙන්න කෙනෙක්ට කිව්වා කියලා කියන එක අපි කියන්නේ එයාට කිව්වා that you are in hospital. එයා ඇවිල්ලා එයාට කිව්වා ඔයා ඉන්නේ hospital එකේ කියලා. රෝහලේ කියලා. I was in office. මම හිටියේ office එකේ. I was in office. එතකොට ඇය හිටියේ office එකේ. She was in office. ඇය හිටියේ office එකේ. She was in office. ඔහු හිටියේ office එකේ. He was in office. සමන් හිටියේ office එකේ. සමන් was in office. ඒ විදිහට වෙනස් කර කර කියන්න පුළුවන්. Why did you ask for money from him? ඇයි ඔයා දැන එයාගෙන් සල්ලි ඇහුවේ? ඇයි එයාගෙන් සල්ලි ඇහුවේ? සමහර අයගෙන් සල්ලි තියාගෙන දෙන්න කැමති නෑනේ. එහෙම අයත් ඉන්න සමහර අයට සල්ලි දුන්නම ගන්නත් බෑ. Why did you ask for money from him? ඇයි ඔයාගෙන් සල්ලි ඇහුවේ? ඇයි ඔයාගෙන් සල්ලි ඇහුවේ? I didn't have money. I didn't have money. මන් ළඟ සල්ලි නෑ. මට සල්ලි නෑ කියන කතාව තමයි කියන්නේ. money කියන්නේ මුදල්. I didn't have මට නෑ කියන එක තමයි මෙතන අදහස් වෙන්නේ. I didn't have money. මට සල්ලි නෑ. එතකොට ඔහුට සල්ලි නෑ. He didn't have money. ඇයට සල්ලි නෑ. She didn't have money. කාටවත්ම සල්ලි නෑ කියන්නේ. What did he tell you? What did he tell you? එයා ඔයාට මොනවද කිව්වේ? What did he tell you? What did she tell you? What did she tell you? ඇය මොනවද ඔයාට කිව්වේ? ඇය මොනවද කිව්වේ? What did she tell you? What did someone tell you? What did someone tell you? someone ඔයාට මොනවද කිව්වේ? මොනතරම් ප්‍රශ්න කරදර බාධකාවත් එයා යාගේ උත්සාහය අතහැරියේ නැහැ. එයා යාගේ උත්සාහය අතහැරියේ නැහැ. He didn't give up his effort. He didn't give up his effort. effort කියලා කියන්නේ උත්සාහය පළදරය කරනවා කියලා කියන he didn't give up. give up කියන්නේ අත්හරිනවා කියන එක. අත්හරිනවා කියන්නේ he didn't කියන්නේ අත්හරියේ නැහැ කියන එක. He didn't give up his effort. එයාගේ උත්සාහය අත්හරියේ නැහැ. It began to bark. It began to bark. bark කියන්නේ බුරනවා කියන එක. බුරනවා. බුරන්නේ කවුද? එතකොට it කියලා හඳුන්වන්නේ බල්ලෙක් ගැන තමයි මෙතන මේ කියන්නේ. It began to bark. began කියන්නේ පටන් ගත්තා කියන එක. It began to bark. ඌ බුරන්න පටන් ගත්තා.
there was a huge dog. there was a huge dog. ඔය හරිය ගෙදරකට යනවා නම් සමහරට ලොකු එක එක වර්ගයේ බල්ලෝ වර්ග ඉන්නවනේ. ඒ වයින් ලොකු බලු වර්ගයක් සමහරට ගෙදර ඉන්නවා. ඊට පස්සේ ඔයා දැකලා වෙලේ කාට හරි කියනවා there was a huge dog. එහෙ ලොකු බල්ලෙක් හිටියා. there was a huge dog. the thief කියන්නේ හොරා. tried to jump over the wall. jump over the wall. jump කියන්නේ පයින්නවනේ. wall කියන්නේ තාප්පේ කියන එක මිත්තිය කියන එක. තාප්පෙට උඩින් පයින්න හැදුවා. The thief tried jump over the wall. හොරා තාප්පේ උඩින් පයින්න හැදුවා උත්සාහ කළා. Are you also coming with me? Are you also coming with me? ඔයත් මගෙත් එක්ක එනවද? Are you also coming with me? ඔයත් අල්තා යන ශබ්ද වෙන්නේ also කියන එකකින්. Are you also coming with me? Shall I bring you a bottle of water? ගොඩක්ම තිබහින් ඉන්න වෙලාවට වතුර බෝතලයක් වගේ තිබ්බොත් බීගෙන යනවා නේද? කොහොම හරි ඒක තමයි මෙතන අහන්නේ. Shall I bring you a bottle of water? මම ඔයාලට වතුර බෝතලයක් ගේන්නද? අපිට ඕක කියන්න පුළුවන් ඔයාලට වයින් එකක් ඕන නම් වයින් එකක් ගේන්නද කියලා කවුරු හරි අහනවා නම් කොහොමද අහන්නේ? Shall I bring you a bottle of wine? වයින් බෝතලයක් මම ඔයාලට ගේන්නද? Shall I bring you a bottle of wine? Have you got anything to drink? Have you got anything to drink? බොන්න මොනවා හරි තියෙනවද? ඔයා ළඟ බොන්න මොනවා හරි තියෙනවද කියලා තමයි අහන්නේ. Have you got anything to drink? Have you got anything to eat? ඔයා ළඟ කන්න මොනවා හරි තියෙනවද? ඔයා ළඟ කන්න මොනවා හරි තියෙනවද? Have you got anything to eat? ඒ වගේ වෙනස් කරලා අහන්න පුළුවන්. There's nothing to drink. There's nothing to drink. බොන්න මොකුත් නැහැ. There's nothing to eat. කන්න මොකුත් නැහැ. There's nothing to do. කරන්න මොකුත් දෙයක් නැහැ කියන එක තමයි මෙහෙම කියන්නේ. There's nothing to do කියලා කියන්නේ කරන්න දෙයක් නැහැ කියන එක තමයි. I am very thirsty. thirsty කියන්නේ තිබහයි කියන එක. I am very thirsty. මට ගොඩක් තිබහයි. She is very thirsty. එයාට ගොඩක් තිබහයි. He is very thirsty. ඔහුට ගොඩක් තිබහයි. Someone is very thirsty. සමන්ට ගොඩක් තිබහයි. මේ විදිහට තමයි වෙනස් වෙන්නේ.